Welcome to PayPal channel. Action figures. ගොඩක් කට්ටිය දන්න දෙයක් ගොඩක් කට්ටිය කරනවා මං හිතන්නේ. ඉතින් මමත් විකුණන දෙයක්. ඉතින් මේ items වල මොනවද විකුණන්නේ ඒව නෙමෙයි මම මෙතන කියන්නේ. මේව විකුණන්න යනකොට සිදුවෙන අතපසුවීම් එතකොට කරන වැරදි අන්න ඒව ගැන කතා කරන්න. එතකොට කෙනෙක්ට මේවා freely sell කරන්න පුළුවන් නිසා high demand ලොකු demand එකක් තියෙන එකක් කිසිම වෙලාවක හිතන්න එපා demand එක අඩු වෙන category එකක් කියලා හොඳ demand එකක් තියෙනවා. හොඳට සර්ච් කරලා කරොත්. හැබැයි අත පුච්ච ගන්න යන්න එපා. අත පිච්චෙන්නේ මුළු ශරීරෙම පිච්චෙයි හරියට කරේ නැත්තම්. right ලොකු කියන්නේ ලොකු ප්‍රශ්න පත්‍ර වලට මුහුණ දෙන්න වෙයි. මොකද ෆ්‍රැන්චයිස්ලා ඉන්නවා ප්‍රොඩියුසර්ස්ලා ඉන්න නිසා. high demand for all ages හැම වයස් කාණ්ඩයකටම හැම වයස් මට්ටමකම ඉන්න කට්ටියට මේවා action figures ගන්නවා. මොකද එකතු කරන්න gift එකක් දෙන්න මේ හැම දෙයකටම ගන්නව මේක. ඉතින් මතකුල් නිසා කියන්න මේ session එක promote කරන්න කියන නෙමෙයි. sessions වලට ආපු කට්ටිය නම් දන්නව කොච්චර මේවා valuable ද කියලා, කොච්චර විදියට මේවා sell කළ හැකිද කියලා. Research about the market. මේකට enter වෙන්න කලින් market එක හොඳට research කරන්න. right research කරලා බලන්න කොච්චර demand එකක් තියෙනවද, කවුද මේවා purchase කරන්නේ, ඇයි මේවා purchase කරන්නේ, මේවා purchase කරපු එක්කෙනා හෙටත් purchase කරන්නේද, අනිද්දාත් purchase කරන්නේද, item තිබ්බේ නැත්නම් කතා කරලා අහයිද, අන්න ඔය වගේ ලොකු market එකක් තියෙනවා ඔයාලට හිතා ගන්න තරම් බැරි විදියට. ඉතින් අන්න ඒ market ගැන තමයි අපි හොයන්න ඕනේ. නැත්නම් memory chip එකක් විකුණලා sale එකක් කරන්න, TWS replica එකක් විකුණලා sale එකක් කරන්න, iPhone cover එකක් මේව කරලා කරන්න, එතකොට flash drivers කරන්න, ඒව කරලා නම් ඉදිරියට යන්න බැරි වෙයි, customer base හදන්න බැරි වෙයි. පොඩි sales එයි, ඊට පස්සේ වීරෝ වදී ඔය හැමදේම වෙනවා. මේකෙත් වීරෝ නැතුව නෙමෙයි, වීරෝ තියෙනවා. ඒව වලින් බේරිලා තමයි කරන්න ඕන. එතකොට ඒ සම්බන්ධව franchise ගැන කතා කරන වීඩියෝ එකක් තියෙනවා. branded replica explain කියන playlist එකේ. අන්න ඒකත් ගිහිල්ලා බලන්න. ගොඩක් කට්ටිය ගොඩාක් ප්‍රශ්න අහනවා. එතකොට වීරෝ products කරද්දී products ගැන channel එකට upload කරද්දී comments දෙක තුනක් එනවා අපිට item sell list කරන්න පුළුවන් item ගැන කියන්නත් කියලා. හැබැයි ඒ කවුරුත් ගිහිල්ලා channel එක ඇතුලේ බලන්නේ නැහැ. channel එක ඇතුලේම තියෙනවා ගොඩාක් විස්තර. ඒව බලන්න මම දන්නේ කම්මැලිකමද ඕන නැතිකමද කියලා. ඊට අමතරව #epal research කරලා කියලා මේ FB Facebook කියලා group එකේ හෙව්වොත් ඊට වඩා ගොඩක් item තියෙනවා. මම දෙන items වල නෙවෙයි සමහර ගොඩක් කට්ටිය share කරගෙනත් තියෙනවා මේ item කරන්න කියලා. ඉතින් Tamanට අවශ්‍ය වෙන්නේ සොයා ගැනීම පමණයි. research ඒක අත ළඟ තියෙනවා හොයාගන්න විතරයි තියෙන්නේ. ඉතින් channel එකට ආවම එක aspect එකක් විදිහට බලන්න එපා. playlist ගිහිල්ලා බලන්න මොනවද තියෙන්නේ කියලා බලන්න. ඒ හැමදේම අත ළඟ තියෙනවා. right no franchise no production label. මෙතන නොකළ යුතු දෙයක් තමයි franchise නම් බෑ. franchise නම් කියන්නේ මොනවද? Marvel. කවුරුත් දන්න හොඳ franchise එක තමයි Marvel කියන්නේ. මම තාස franchise එක. ඒතකොට DC Comics කියනවා. මේ දෙක තමයි mainly action figures වල ඉදිරියෙන් ඉන්නේ. ඉතින් ඒවා කළ නොහැකි. ඊට පස්සේ තියෙනවා Hasbro තියෙනවා, Mattel තියෙනවා, Disney තියෙනවා. ඉතින් ගොඩාක් තියෙනවා. ඉතින් ඒව වලට තියෙන franchise name එක ඔයාලට කොහොමවත් use කරන්න බෑ. ඒතර කෙනෙක් එන Avengers use කරන්න පුළුවන්. Avengers කියන්නේ franchise කෙනෙක් නෙමෙයි. franchise එකක් නෙමෙයි, comic වල තියෙන ඒගොල්ලන්ගේ alliance එකක්. ඒක තමයි Avengers කියන්නේ. DC Comics ලගේ Justice League වගේ, එතකොට Suicide Squad ඔය වගේ ගොඩාක් තියෙනවා. ඉතින් ඒකයි කියන්නේ මේව ගැන research කරන්න කියලා. research කරත් තමයි මේව ගැන දැනගන්නේ. එතකොට ඒ දැනගෙන බලන්න uncommon action figures වලට තියෙන market එක. හිතා ගන්න බැරි තරම් මාකට් එකක් තියෙනවා. ඒ unfamiliar. එතකොට ගොඩක් uncommon මේ මාකට් එකේ තියෙට මාකට් එකට දෙන්න ඕන action figure ටිකක් හොයාගෙන auction එකක් පටන් ගන්න 97 වාට තීරණය කරන්න බැරි වෙනවා කොහෙන්ද ඉවර කරන්න කියලා. ඒ වගේ ඒවා මාත් අත්දැකලා තියෙනවා ගොඩාක් විදියට. ඉතින් ඒව හොයා ගැනීම තමයි. ඒකයි මම කියන්නේ research කියලා. අපේ ගොඩාක් අය මේකට අකමැතිම දේ තමයි රිසර්ච් කරන්නේ. රිසර්ච් කරන හරිය කම්මැලි. කාකේරේ item එක copy කරලා දාන්න කැමති. copy shipping කැමති. ඉතින් අතන්ට වැය කරන්නේ නැහැ. ඒ කාලේ වැය කරලා ඒ දැනුම හොයාගන්න එක්කෙනා තමයි මේක ඉදිරියට යන්නේ. දැන් අද වෙනකොට බැලුවොත් ඔය හැම group එකකම හරි කවුරු හරි බැලුවොත් establish වෙච්ච කෙනෙක් තමයි comments දාන්නේ කියන්නේ උදව් කරන්නේ information දෙන්නේ. එතකොට එයා මේ වෙනම දෙයක් කරලා නැහැ. එයා research කියන දේ හොඳ තැනකට ගෙනල්ලා තියෙනවා.
හැම ඕනම කැටගරි එකක් කිව්වොත් එයාට කියන්න පුළුවන්. අන්න ඒ වගේ. ඉතින් ඒක තමයි තමන් දිනු කරගන්න ඕන. තමන් දිනු කරගන්නවා කියන්නේ රිසර්ච් කියන දේ තමන්ට එතකොට වෙන කෙනෙක්ගේ පිළිසරණක් අවශ්‍ය වෙන්නේ නැහැ. තමන් දන්න මොන කාලෙට දාන්න ඕන අයිටම්ද මොන විදියටද. දැන් මේ ඇක්ෂන් ෆිගර්ස් කියන එක අවුරුද්ද පුරාම ඕන තරමට විකුණන්න පුළුවන්. ඒතර කෙනෙක්ට කියන්න පුළුවන් රයිට් මගේ මට විකුණන්න අයිටම් කැටගරි එකක් තියෙන අවුරුද්ද පුරා මෙන්න මේක. ඉතින් ඊටකොට channel එකේ තියෙනවා X තියෙනවා knife තියෙනවා aquarium තියෙනවා statues තියෙනවා. ඉතින් මේ ඔක්කොමත් එක්ක තියෙද්දි කෙනෙක් කියනවනේ Tamanට item නැහැ කියලා. ඉතින් ඇත්තටම ඒකට කියන්න වෙන්නේ අර ගොඩක් වෙලාවට කියනවා වගේ ටොක්කක් කරගන්න තමයි. ඉතින් මේ channel එකේ විතරක් නෙමෙයි ඕන තරම් ගොඩක් දේවල් තියෙනවා. හැබැයි හැම මොන දෙයකින් දුන්නත් Taman ගිහිල්ලා බලන්න ඕන Taman මේකේ කොච්චර දෙයක් මේක රෙප්ලිකා එකක් නෙමෙයිද මේක විකුණන්න පුළුවන්ද බීරෝ වදින්නද මේ ඔක්කොම හොයන්න ඕන. දැන් මුලින්ම මේ දැන් ඇක්ෂන් ෆිගර් ගත්ත කියලාත් කඩාගෙන විදගෙන ගිහලා ඇක්ෂන් ෆිගර් දාන එක නෙමෙයි කරන්න ඕනේ. මේවා කරන්නේ කොහොමද? රිසර්ච් මොකද? ඉතින් මේකට කාලයක් දෙන්න ඕන. මාස 3ක මේක ස්ටඩි කරන්න. කොමික් බුක්ස් එකක් ඔන්ලයින් කියවන්න. good ලොකු knowledge එකක් හම්බෙන්නේ. සමහර කට්ටිය ඉන්නවා කොමික්ස් characters දන්නෙත් නැහැ. ඒත් ඒවා ටික හොයාගෙන කරගෙන බොහොම අමාරුවෙන් කරගෙන හොඳ තැනකට එනවා. ඒව පිකුණලා. ගොඩක් කට්ටිය මට මීට්ලා තියෙනවා මේ ස්කෑන්ස් වලදී. ඉතින් එතකොට Taman දැනගන්න ඕන Taman ඩෙවලොප් වෙනවා කියන එක දවසින් නෙමෙයි. දවස් දෙකකින් නෙමෙයි. මාස දෙක තුනක් දෙන්න. හැම කැටගරි එකම එහෙමයි. මේ කැටගරි නම් සුවිශේෂී කවදාකවත් sales drop වෙන්නේ නැති කැටගරි එකක්. right? එතකොට හරියාකාරව කරනවා නම් ලොකු දෙයක් කරන්න පුළුවන්. කලින් කිව්වාගේ no franchise no production label. production label උත් නෑ. production companies තියෙනවා. ඒවා use කරන්න යන්න නැත්නම් ඉතින් මේව ගැන හොයන්න. අන්න ඒක තමයි අවශ්‍ය වෙන්නේ. character names are allowed. characters වල නම් දාන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. example එක Spider-Man, Hulk, Batman, Robin, Batman එකින් එක්කෙනා, එතකොට Catwoman, Thor, ඔලුවට එන්නේ නැහැ කියනකොට ඉතින් ඕන Wonder Woman ඉතින් ඒ ඕන එකක් use කරන්න පුළුවන්. X-Men characters, Wolverine, Professor, Gambit, Jubilee ඉතින් ඕන එකක්. ඉතින් ඕන විදිහට use කරන්න පුළුවන්. ඉතින් අර TV series එකක් අප් වෙද්දී හොඳ තැනකට එද්දී TV series වල තියෙනවා නම් character එකක් මෙතන පොඩ්ඩක් දාලා ඒක හොඳ මේකකට ගන්න පුළුවන් හොඳ පැත්තකට. එතකොට Tamanටත් තේරෙයි කොච්චර traffic එකක් generate කරගන්න පුළුවන්ද කියලා මෙන්න මේ වගේ categories වලින්. Get to know the market before digging. ඔයා මාකට් එක ගැන හරියාකාර දැනගෙන ඉන්න ඕන මේක ඇතුළාන්තයට යන්න කලින්. නැත්තම් වෙන්නේ ඔහේ කරන්නම් වාලේ කරන එක තමයි කරන්නේ. එයා දන්නෙත් නැහැ මොකද්ද මේක කියලා මොන විදියට කරන්න ඕනද කියලා. දැන් ඩිස්ක්‍රිප්ෂන් එකක් හදලා දෙන්න ඕන ইনফෝමේෂන් ටික දන්නෙත් නැහැ. සමහර ලාවට DC කැරක්ටර් එකට මාවල් මේ ඇලියන්ස් එකක් තියෙන එකක් දාන්න පුළුවන්. එහෙම බෑ. ඔයා ඒකත් එක්ක තමයි යන්න ඕනේ. ඒ විදියට තමයි කරන්න ඕනේ. ඒතකොට ස්පයිඩර්මෑන් වී බැට්මෑන් වී එකට ඉන්න පින්තූරයක් දාලා විකුණන්න බෑ. ඒ කැරක්ටර්ස් දෙක එකට විකුණන්නත් එපා. සමහර ස්ටෝර්ස් තියෙනවා. ඒ කැරක්ටර්ස් එකක් තියෙනවා දෙකක් තියෙනවා. ඒ දෙක අපිට එකතු කරලා විකුණන්න පුළුවන්. එතකොට ඔයා DC මාවල් දෙකක් එකට විකුණන්න යන්න එපා. ඒක ඇත්තරම ගොඩක් ඉන්නවා ලෝකේ මාවල් කට්ටියට විතරක් කැමති කට්ටිය. DC කැමති කට්ටිය ඔය දෙකම තියෙනකොට ඒගොල්ලෝ බලන්නෙත් නැහැ. තරහක් තමයි එන්නේ. ඒ වගේ රිවයිවල් එකකුත් තියෙනවා. ඔය හැමදේම තීරණය කරන්න ඔළුවට ගන්න ලොකු දෙයක් කරගන්න පුළුවන් මේ ඇක්ෂන් ෆිගර්ස් වල. හිතනවා ලොකු දෙයක් ඇත්තම ලොකු දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් ඒක හරියාකාරව අවබෝධ කරගෙන උන්ටම මේ ඒක ඇතුළට ගිහිල්ලා කරන්න ඒ තියෙන අපිට තුම කැරක්ටර්ස් 10ක් ඔයා හොයාගත්ත කියලා. ඔය 10 ෆික්ස් ෆෝමැට් එකේ විකුණ ගන්න පුළුවන් $20ක් විතර ප්‍රොෆිට් එකකින් $200ක් ඔටෝමැටිකලි ඇවිල්ලා. ඒ එන කණ්ඩායම, ඒ එන ඔඩියන්ස් එක ඔයාගෙන් තවත් දේවල් ගන්න අනිවාර්යයෙන්ම පෙළඹෙනවා. ඒක සාසුද්දෙන්ම ඇත්ත. නැතුව නම් ඉන්නේ අනිවාර්යයෙන්ම ඔයන් ගන්න පෙළඹෙනවා. ඉතින් මේ ගන්න පෙළඹීමම තමයි අපි කරන්න ඕනේ. මොකද ෆලෝවර්ස්ලා කට්ටියක් හදාගත්ත කියන්නේ ගොඩක් හොඳයි. ඉතින් මේකත් එක්ක යන එකක් තමයි මිනි ෆිගර්ස් කියන්නේ. ඒ කියන්නේ ලෙගෝස් ලගේ ලෙගෝ කරන කට්ටිය. ඉතින් අපි ලෙගෝ ඒව කරන්න බෑ. ඒක මට මෙන්ෂන් කරන්න බැරුව නිසා මම කියන්නේ ඒක මෙතනට තමයි එන්න ඕන. no franchise කියන තැනට තමයි ලෙගෝ කියන එක එන්න ඕන. ලෙගෝ එකට තියෙන මිනි ෆිගර්ස් අපිට විකුණන්න බෑ. ඒ වික්කොත් ගොඩක් වයලේෂන් එක වැඩි, ස්ට්‍රයික්ස් වැඩි. ඉතින් ඒකෙන් ගැලවිලා ඉන්න. මොකද ඇක්ෂන් ෆිගර් සර්ච් කරනවා නම් මිනි ෆිගර්ස් අනිවාර්යයෙන්ම සර්ච් වෙනවා අලි එක්ස්ප්‍රස් එකේ. ඉතින් ඒ වලින් අවොයිඩ් වෙන්න. ඒ කියන්නේ ලෙගෝත් එක්ක ඇසෝෂියේට් වෙන කිසි දෙයක් කරන්න බෑ කියන එක ඔළුවේ තියාගන්න. right? එතකොට බොහොම පරිස්සමෙන් සෙල් කරන්න පුළුවන් කැටගරි එක. බොහොම රිස්ක් එක තියෙනවා. රිස්ක් ෆ්‍රී කරගන්න පුළුවන්. ඉතින් ඒකෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැකි වෙන්න කියලාත් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. Appreciation like email hub.
ඉපල් හබ් එකේ මේ සම්බන්ධ ඇක්ෂන් ෆිගර්ස් ගැන කතා වුණ දේවලුත් ඇති පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. එතකොට ඊට අමතරව අර branded explain කියන playlist එකෙත් මේ franchise information ගැන DC මාව ගැනත් explain කරපු වීඩියෝ එකක් තියෙනවා. ඒකත් බලන්න. මම මේකත් ඒ වීඩියෝ එකට දාන්නම්. items to try කියන playlist එකකට දාන්න. right එහෙනම් එකතු වෙලා බලන්න. හැමදේම යක්ෂකයා channel එකේ යක්ෂ group එක තියෙනවා. හැම එකම description එකේ තියෙනවා. එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න ඔබට ජය ජය. And all the very best. Bring Motor Sri Lanka. Happy selling.